ආයුබෝවන් රූරස YouTube channel එකට ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. මම අද ඔයාලට කියලා දෙන්න හිතුවේ ගමේ රසට පැණිපොල් පෑන් කේක් හදාගන්නේ කොහොමද කියලා. මේකට මම බිත්තර එකතු කරන්නේ කිරි එකතු කරගන්නෙත් නෑ. ඒ මුකුත්ම නැතුව රසට අපිට පෑන් කේක් හදාගන්න පුළුවන්. ඉස්සර අපි ගමේ ගියාම අත්තම්මා අපිට හදලා දෙන කැවිලි වර්ග අතරේ ඉක්මනින්ම හදලා දෙන කැවිලි වර්ගය තමයි මේ පෑන් කේක්. අපි හරි ආසාවෙන් රස කර කර කන දිහා අත්තම්මා hina වෙවි බලාගෙන ඉන්නවා මට අද වගේ මතකයි. ඉතින් වැඩි කතා නැතුව අපි අද බලමුකෝ මේ පෑන් කේක් හදාගන්නේ කොහොමද කියලා. මේක හදාගන්න විදිහ දැනගන්න වීඩියෝ එක ඉවර වෙනකම් මාත් එක්ක රැඳිලා ඉන්න කියලා ආරාධනා කරනවා. අවශ්‍ය ද්‍රව්‍ය පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ සඳහන් කරලා තියෙනවා. ඉතින් අපි හදලා බලමු නේද? අද මම මෙතන පාන් පිටි ග්‍රෑම් 300ක් අරගෙන තියෙනවා. සීනි කෝප්ප 2යි. පොල් කෝප්ප 2යි. ලුණු තේ හැඳි එකමාරක් අරගෙන තියෙනවා. කහ කුඩු තේ හැඳි කාලයි, වැනිලා තේ හැඳි 1යි. ඒ වගේම අපිට වතුර අවශ්‍ය වෙනවා. මුලින්ම අපි පැණිපොල් එක හදාගමු. ඒකට භාජනයක් ලිපේ තියලා සීනි මේස් හැඳි 2ක් දාගන්නවා. දැන් අපි මේක කැරමල් කරගන්න ඕන. කැරමල් එක ගොඩාක් කළු කරගන්න එපා. එතකොට පැණිපොල් එක තිත්තරහක් එනවා. මේ ගානට ආවට පස්සේ මම වතුර කෝප්ප 3 කාලක් දාගන්නවා. මේ විදිහට කෑලි කෑලි තිබුණාට වතුර ටික රත් වෙනකොට මේ ටික හොඳට දිය වෙනවා. මේ විදිහට කැරමල් එකේ කෑලි හොඳට දිය වුණාට පස්සේ මම ඊටු සීනි ටික දාගන්නවා. දැන් අපි මේක හොඳට කලවම් කරගමු. ඊළඟට ලුණු තේ හැඳි භාගයක් දාගන්නවා. දැන් අපිට පොල් ටික එකතු කරගන්න පුළුවන්. පැණිපොල් එකේ පදම එනකන් හොඳට හැඳි ගා ගන්න ඕන. මේ වෙලාවේ මම වැනිලා තේ හැඳි එකක් එකතු කරගන්නවා. ඔයාලට මේකට කරදමුඟු කරල් 3ක් 4ක් හීනියට කොටලා එකතු කරගන්නත් පුළුවන්. මේ බලන්න දැන් මේ පැණිපොල් එකේ වතුර ගතිය හිඳලා තියෙන්නේ. මේ ගානට ආවට පස්සේ ලිපෙන් බාලා නිවෙන්න තියාගන්න. ඊළඟට භාජනයකට මම පාන් පිටි දාගන්නවා. ලුණු තේ හැඳි එකක් දාගන්නවා. කහ කුඩුත් එකතු කරගන්නවා. දැන් මේ පාන් පිටි ලුණු කහ හොඳට මිශ්‍ර වෙන්න පොඩ්ඩක් කලවම් කරගන්න ඕන.
ඊළඟට වතුර ටික ටික දාගෙන අපි මේ පෑන්කේක් පැට එක හදා ගන්න ඕන. වතුර ගොඩක් එකපාර දාගන්න එපා. ටික ටික දාලා පදම ගන්න. නැත්තම් දිය ගතිය වැඩි වෙයි. ඔයාලට මේ ටික බ්ලෙන්ඩර් එකකට දාලා බ්ලෙන්ඩ් කරලා ගන්නත් පුළුවන්. බ්ලෙන්ඩර් එකක් නැති කෙනෙකුට මේ විදිහට හදා ගන්නත් පුළුවන්. මට මේ පැටේ එක හදාගන්න වතුර කෝප්ප 2යි 3 කාලක් විතර ගියා. ඔයාලා ගන්න පිටියක අනුව වතුර ප්‍රමාණය අඩු වැඩි වෙන්න පුළුවන්. මේ බලන්න. මෙන්න මේ පදම එන්න ඕන. මේ විදිහට දිය ගතියක් නැති, ගොඩාක් ඝනකමක් නැති බැටේ එකක් හදා ගන්න ඕන. ඊළඟට භාජනයක් ලිපේ තියලා ඒකට තෙල් ටිකක් ගා ගන්නවා. දැන් හැන්දට මිශ්‍රණයෙන් ටිකක් අරගෙන මේ විදිහට දාගෙන වටේට රවුමට හදා ගන්න ඕන. මේ බලන්න. දැන් උඩ පැත්තේ තෙත හිඳීගෙන එන්නේ. දැන් මේක මම අනිත් පැත්ත හරව ගන්නවා. මේ පැත්තත් විනාඩි 2ක් 3ක් විතර තියලා ලිපෙන් අයින් කරගන්න පුළුවන්. මම දැන් තව එකක් හදාගන්න විදිය පෙන්නන්නම්. මේ විදියට ඔයාලා ඔක්කොම ටික හදාගන්න. ඊළඟට හදාගත්ත පෑන්කේක් රොටියට පැණි පොල් හැන්දක් මේ විදිහට තියාගන්නවා. දැන් දෙපැත්ත නවා ගන්න ඕන. ඊළඟට මේක හිමීට රෝල් කරගන්න. සමහරු දෙපැත්ත නවන්න නැතුව නිකම්ම රෝල් කරනවා. ඔයාලා කැමති විදිහකට මේ පෑන්කේක් එක රෝල් කරගන්න පුළුවන්. මේ බලන්නකො තව එකක් හදන විදිහ. ඔයාලා මේ විදිහට ඔක්කොම ටික හදාගන්න. මේ තියෙන්නේ මම හදාගත්ත පෑන්කේක් ටික. මේක හරිම රසයි. කහට එකක් එක්ක බොන්න නම් කියාපු කෑම. ඉතින් ඔයාලත් හදලා බලලා රස කොහොමද කියලා මට කියන්නකෝ. මගේ වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාලා යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න.
ඔයා මගේ channel එකට අලුතින් එකතු වුණු කෙනෙක් නම් මාව subscribe කරන්නත් අමතක කරන්න එපා. මගේ වීඩියෝ එක බලපු ඔයාලට ගොඩාක් ස්තුතියි. තවත් මේ වගේ වීඩියෝ එකකින් අපි නැවත හමු වෙමු.